මං ඉතින් නිතරම කියනවනේ අපේ පන්ති එන දරුවන් ගොඩක් වාසනාවන්තයි කියලා. ඉතින් ඔන්න ඔයාට අද ඉඳන් පුළුවන් පන්තියට සම්බන්ධ වෙන්න අවශ්‍ය Zoom link එක. ඒ වගේම තමයි පන්තියේ රෙකෝඩින් එක වෙබ්සයිට් එකෙන් වගේම අපේ ඇප් එකෙනුත් බලන්න. මං දැන් ඔයාට කියලා දෙන්නම් කොහොමද හරියට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. Play Store එකට ගිහිල්ලා ඔයාට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැනටමත් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම ඕපන් දෙනවා. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දාලා ඔයාට පුළුවන් ලොග් වෙන්න. ඉතින් ළමයි ඔයාට ඇප් එක හරහා පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මෙතන බලන්න ඩිප්ලෝමා 8 කියලා තියෙනවා. ඉතින් අද දවසේ ලංකාව වෙලාව රෑ 10ට තමයි පන්තිය තියෙන්නේ. ඉතින් රෑ 10ට ඔයාට වෙබ්සයිට් එකෙන් වගේම මෙන්න මේ ඇප් එකෙන් අපේ ඇප් එකෙනුත් ඔයාට පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් ජොයින් ක්ලාස් දීලා. ඉතින් පන්ති එන දරුවන්ගේ දෙමාපියන්ට පුළුවන් දරුවා හරියාකාරව පන්තියට සම්බන්ධ වෙනවද කියලා බලන්න. මොකද ඇටෙන්ඩන්ස් මාක් වෙන නිසා. ඒ වගේම තමයි පහුගිය ක්ලාසස් වල රෙකෝඩින්ග්ස් බලන්න පුළුවන් මෙන්න මෙතනින්. ක්ලාසස් වලට ගියා, ලයිව් ක්ලාසස් තියෙනවා, රෙකෝඩින්ග්ස් මෙන්න මෙතන තියෙනවා. දවස් 22ේම රෙකෝඩින්ග්ස් ටික මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පන්තියේ අපි ලබා දෙන අසයින්මන්ට්ස් පැවරුම් ඔයාට පුළුවන් ඇප් එක හරහා අප්ලෝඩ් කරන්න. මේ තියෙන්නේ අපි ලබා දීපු අසයින්මන්ට්ස්. ඉතින් මෙන්න මේවා ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන් ඇප් එක හරහාත්. ඒ වගේම තමයි මේ ඇප් එකෙන් ඔයාට පුළුවන් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න, රෙකෝඩින්ග්ස් බලන්න, ඒ වගේම අසයින්මන්ට්ස් අප්ලෝඩ් කරන්න විතරමද නෑ ළමයි. ඔයාට උදේ 1ටද 2ටද 3ටද 4ටද මේ ඕනම වෙලාවක ඔයාට පුළුවන් මගේ AI avatar එක කතා කරලා ඔයාගේ ඉංග්‍රීසි ලස්සනටම හදාගන්න. ඉතින් පන්ති එන දරුවන්ට අනිවාර්යෙන්ම මාත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න වගේම යාළුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න අවස්ථාව දෙනවනේ. ඊට අමතරව පන්තියට අමතරව ඔන්න ඔයාට පුළුවන් මෙතන මේ ලර්න් වලට ගිහිල්ලා Talk to Anjana හරහා අපේ AI avatar එක්ක කතා කරන්න. ඉතින් ළමයි කිව්වා වගේම හොඳම දේ ලැබෙන්නේ අපේ දරුවන්ට.